සබාදහමට ආදරය කරන බොන්සයි වලට ආදරය කරන හැම යාළුවෙක්ම අදත් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද ගෙනත් තියෙන කුඹුක් ශාකයක්. මේකේ ශාකයේ කඳ පළවෙනි කැපීම යොදලා තියෙනවා. ඊට පස්සේ ආව අත්ත තමයි අද ඇලුමිනියම් කම්බි භාවිතා කරලා හැඩ ගැන්වීමට අරමුණු කරගෙන තියෙන්නේ. තරමක් විශාල තැටි පෝච්චි එක තමයි මේක හදලා තියෙන ශාකය. කම්බි යොදලා හැඩ ගැන්වීමක් කරන සෑම අවස්ථාවකදීම ශාකයේ පත්‍ර සියල්ලම වගේ කපා ඉවත් කරනවා. ඕගොල්ලෝ දැකලා ඇති මගේ හැම වීඩියෝ එකම වගේ එහෙම තියෙනවා. ඒකට හේතුව තමයි මේ පත්‍ර සියල්ල කපා ඉවත් කරාම අපිට ඊළඟට ලැබෙන පත්‍ර තිබුණු පත්‍ර වලට වඩා කුඩා පත්‍ර. ඒක බොන්සයි ශාකයක් නිර්මාණය කිරීමේදී අපිට වාසියක් වෙනවා. ශාකේ පරිණත වෙන්න පත්‍ර කුඩා වීම ඊටම අලංකාර බොන්සයි නිර්මාණයක් බිහි කරගන්න අපිට විශාල පිටුවහලක් වෙනවා. ශාකයේ සියලු පත්‍ර කපා ඉවත් කරලා කම්බි යොදලා හැඩ ගැන්වීම කරන් පස්සේ ශාකයට අනිවාර්යෙන් හොඳට වතුර සැපීම සහ පෝරු සැපීම කරන්නම අත්‍යවශ්‍ය කාරණයක් වෙනවා. ඒ සඳහා ඔයගොල්ලන්ට පුළුවන් නිල් කැට පොහොර භාවිතා කරන්න. යූරියා ප්‍රතිශතය වැඩි පොහොරක්. මල් වගා කරන අය දන්නවා නිල් කැට පොහොර කියන්නේ මොනවද කියලා. රසායන ද්‍රව්‍ය මිලදී ගන්න කඩවලින් පහසින් මිලදී ගන්නත් පුළුවන්. පොඩි ප්‍රමාණයක් එකතු කරන්න ඕනේ. විශාල ප්‍රමාණයක් යොදන්න එපා. වතුරේදීම අනිවාර්යෙන් දවසට දෙපාරක්වත් කරන්න ඕනේ. ශාකයේ තරමක් සෙවන තියෙන ස්ථානයක සතියක් පමණ තියලා ඊට පස්සේ අවුට් නිරාවරණය වෙන්න ලැබීම සිදු කළ යුතු වෙනවා. මගේ channel එක subscribe කරලා දිගට මගෙත් එක්ක රැඳී ඉන්න කියලා හැම යාළුවෙක්ටම මම ආරාධනා කරනවා.